Hello creators. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා සිංහල ටෙක්කාට් YouTube channel එකට. අද එපිසෝඩ් එක ගොඩක් වැදගත් වෙන්නේ YouTube platform එකට අලුතෙන් එන්න ඉන්න අයට සහ YouTube channel එකක් හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අයට. අද වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම කියලා දෙනවා ඔයාගේ mobile phone එකෙන් කොහොමද YouTube channel එකක් create කරගන්නේ කියලා. ඔයා අපිව තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell notification all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එක මාර්ගෙන් දැනගන්නත් පුළුවන්. YouTube channel එකක් හදන්න කලින් ඔයාට application දෙකක් ඕන වෙනවා. පළවෙනි application එක තමයි අපි කවුරුත් පාවිච්චි කරන YouTube කියන application එක. මේක සමහරක් devices වලට system එකටම application එක එනවා. සමහරක් devices වලට install කරන්න ඕනේ. දෙවෙනි application එක තමයි YT Studio. එහෙම නැත්නම් YouTube Studio කියන app එක. මේකත් අපිට YouTube channel එකක් හදද්දි වගේම YouTube කරනවා නම් අනිවාර්යයෙන්ම ඕන වෙන application එකක්. ඊට අමතරව ඔයාලට YouTube channel එකක් හදන්න කලින් YouTube එකට logo එකක්, cover art එකක්, name එකක් සහ description එකක් already තියෙන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද YouTube channel එක create කරගන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ YouTube app එක මේ විදිහට open කරගන්න. YouTube app එක open කරාට පස්සේ ඔයාලට මෙතන පහළ section එකේ ඔයාගේ account icon එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ channel එකේ icon එක බලා ගන්න පුළුවන්. ඔයාට මුලින්ම ඔයාගේ channel එක හදන්න ඕන account එකට switch වෙන්න ඕනේ. ඒකට කරන්නේ මෙතන switch account කියන option එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ මෙතන accounts ඔක්කොම ටික පෙන්නනවා. මෙතනින් ඔයාගේ ඔයාට අවශ්‍ය කරන account එක තෝරන්න. ඊට පස්සේ ඒ account එකෙන් YouTube එකට log වෙනවා. ඔයා දැන් ආයෙත් කරන්න ඕනේ මේ U කියන option එක උඩ එකපාරක් දෙන්න. ඔයා channel එකක් හදලා නැති account එකක් නම් මේ විදිහට account එකේ name එක යටින් create a channel කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක දෙන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට මුලින්ම channel එකේ picture එක add කරන්න එනවා. මෙතෙන්ට ඔයාට picture එකක් දෙන්න පුළුවන්. ඔයාගේ gallery එකේ තියෙන picture එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ save as profile picture කියන option එක දෙන්න. ඊළඟට ඔයාට මෙතන name එක වෙනස් කරන්න පුළුවන්. මෙතන pencil icon එක උඩ එකපාරක් click කරලා කැමති name එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ save කියන option එක දෙන්න. ඊට පස්සේ ඔයාට handle කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේ handle කියන්නේ ඔයාගේ channel එකේ username එක. මේක ඔයාගේ channel එක කවුරු හරි search කරනවා නම් මේ handle එකෙන් search කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube channel එක search result එකේ උඩටම එනවා. ඒක නිසා මේ handle එක ගොඩක් විශේෂයි. ඔයාට පහසු කාටත් search කරන්න ලේසි handle එකක් මෙතනට අනිවාර්යයෙන්ම දෙන්න. YouTube එකෙන් recommend කරලා තියෙන handle එකට අමතරව ඔයාට මෙතන edit ගිහිල්ලා කැමති handle එකක් දෙන්න පුළුවන්. මේ සේරම හරිනම් ඔයාට තියෙන create channel කියන button එක select කරන්න. දැන් අපිට අපේ දෙවෙනි application එක ඕන වෙනවා. ඒ කියන්නේ මේ YouTube Studio කියන app එක. මම app එක මේ විදිහට open කරගන්නවා. මේ application එකට ගියාට පස්සෙත් ඔයාට ඔයා YouTube channel එක හදපු account එකට switch වෙන්න ඕනේ. මම මේ විදිහට account icon එක select කරලා මෙතන switch account කියන එක දෙනවා. එහෙම දීලා මගේ account එක මේ විදිහට තෝරනවා. හරි. මේකෙන් තමයි මම channel එක හැදුවේ. මේක තමයි මම හදපු channel එක. අපි දැන් බලමු මේකට කොහොමද cover art එකක් add කරන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මෙතන ඔයාගේ account icon එක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙතන edit icon එකක් බලා ගන්න පුළුවන්. ඒක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පළවෙනි option එක තියෙනවා ඔයාගේ channel banner එක add කරන්න section එකක්. මෙතෙන්ට ඔයාගේ channel banner එක add කරන්න පුළුවන්. ඒක උඩ click කරාට පස්සේ මේ විදිහේ option දෙකක් එනවා. පළවෙනි option එක තමයි take a photo කියන option එක. ඒ කියන්නේ ඔයාලට මේ වෙලාවේ camera එකෙන් photo එකක් capture කරලා මේකට upload කරන්න පුළුවන්. නැත්නම් choose from where photos කියන එකෙන් ඔයාගේ gallery එකේ තියෙන cover art එකක් මේකට දෙන්න පුළුවන්. මම දෙවෙනි option එක තෝරනවා. එහෙම දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ channel banner එක මේකට add කරන්න පුළුවන්. මම මගේ channel banner එක දැන් add කරනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ window එකක් එනවා. මෙතන ඇඟිලි දෙකෙන් drag කරලා ඔයාගේ cover art එක පොඩිම කරන්න. මේ section එක ගැන කතා කරනවා නම් මෙතන කොටස් තුනකට ප්‍රධාන වශයෙන් බෙදලා තියෙනවා. පළවෙනි එක තමයි TV, දෙවෙනි option එක desktop, තුන්වෙනි option එක තමයි all devices කියන එක. TV කියන option එක දුන්නොත් ඒ area එක පේන්නේ smart TV වලට පමණයි. ඒ කියන්නේ mobile phone එකකින් යනවා නම් ඔයාට ඒ area එක channel banner එක බලා ගන්න වෙන්නේ නැහැ. දෙවෙනි option එක තමයි desktop කියන්නේ. desktop කියන area එක පේන්නේ TV වලට සහ desktop වලට පමණයි. mobile phones වලට මේක පේන්නේ නැහැ. මේ all devices කියන එක mobile phones වලට, desktop වලට සහ TV platforms තුනෙන්ම අපිට බලා ගන්න පුළුවන්. ඒක නිසා ගොඩක් මේකේ විස්තර appear කරනවා නම් මේ all devices කියන section එකේ appear කරනවා නම් ගොඩක් හොඳයි. channel banner එක already නම් මේ save කියන button එක දෙන්න. මෙතනින් ඔයාලට කලින් detailsම වෙනස් කරගන්න පුළුවන්. ඔයාගේ profile icon එක, channel එකේ name එක, ඒ වගේම handle එක,
ඊළඟ ඔප්ෂන් එකේ තියෙනවා ඩිස්ක්‍රිප්ෂන්. මේ ඩිස්ක්‍රිප්ෂන් කියන එක ගොඩක් වැදගත්. හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් පාවිච්චි කරන්න කෙනෙක්ට channel එක අඳුර ගන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකෙන්. ඒක නිසා ඔයාගේ channel එකේ කරන්න බලාපොරොත්තු වෙන දේවල් මේ හැම දෙයක්ම ඔයාගේ අනිකුත් social media links දාලා හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් හදන්න. ඒ හදලා මෙතන ටයිප් කරන්න පුළුවන්, නැත්නම් වෙන තැනක ටයිප් කරලා copy paste කරන්න පුළුවන්. මම දැනට මේ විදිහේ පොඩි වචනයක් ටයිප් කරලා සේව් දෙනවා. ඊළඟ ඔප්ෂන් එකේ තියෙනවා add links කියලා. මේ add links කියන එකත් ගොඩක් වැදගත්. ඔයාගේ අනිකුත් social media platforms වලට audience එකක් ගෙන්න ගන්න. ඔයාට මෙතෙන්ට විවිධ links add කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ add කියන එක දීලා ඔයාට මෙතන ඔයා add කරන්න යන link එකේ title එක දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා WhatsApp link එකක් add කරනවා නම් මෙතන WhatsApp කියලා හරි, එහෙම නැත්නම් WhatsApp channel, WhatsApp group මේ ඕනම දෙයක් දෙන්න පුළුවන්. සෙකන්ඩ් ඔප්ෂන් එකට URL එක ටයිප් කරන්න පුළුවන්. අද ටියුටෝරියල් එක මම මෙතනින් අවසන් කරනවා. YouTube සම්බන්ධව ඉදිරියටත් වීඩියෝස් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තවත් කෙනෙකුට වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. bell notification all දාගත්ත අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට notification එක මාර්ගෙන් දැනගන්නත් පුළුවන්.